Welcome to my YouTube channel. ඔන්න ඉතින් අපි ගොඩ දවසකින් ඇවිල්ලා ඉන්නවා. ළඟදී වීඩියෝ එකක් කරෙත් නැහැ. ඉතින් මං හිතුවා ඔයගොල්ලෝ වෙනුවෙන් කොහොමද මේ අපි software එකක් තියෙනවා අලුතෙන් use කරනවා ChemDraw කියලා. ඉතින් මේ software එක use කරලා ඔයගොල්ලන්ට presentation එකකට හරි එහෙම නැත්නම් අපි කියමු thesis එකකට හරි ඔයගොල්ලෝ university student කෙනෙක් නම් ඔයාලට DCM structures අඳින්න පුළුවන් මේ software එක use කරලා. ඉතින් ඔයගොල්ලන්ට මුලින්ම පේනවා ඩිස්ප්ලේ එක තියෙනවා. ඉතින් අපි මුලින්ම අවශ්‍ය කරන්නේ මේ software එක install කරගන්න ඕනේ. ඇත්තටම software එක install කරාට පස්සේ ඔයගොල්ලන්ට මේ shortcut key එකක් දාගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මේ software එක open කරගන්න. හරි දැන් මේක මම register කරලා තියෙන්නේ මගේ නමට. ඊට පස්සේ මුලින්ම ඔයගොල්ලන්ට පේන interface එක තමයි මේ තියෙන්නේ. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මේ ඉන්ටර්ෆේස් එකේ දැන් ඔයාලට පේන්නේ මෙතන white color background එක අපිට පුළුවන් සම්පූර්ණයෙන් enlarge කරගන්න. ඒකට ඔයගොල්ලන්ට මෙතනින් පුළුවන් percentage එක සාමාන්‍යයෙන් 200 වගේ දුන්නාම හරි. right. ඊට පස්සේ ChemDraw වල ඔයගොල්ලන්ට දීලා තියෙන option එකක්. ඕන්න ඔයගොල්ලන්ට පුළුවන් දැන් මම අඳින්න හදන්නේ glucose molecule එකක්. glucose molecule එක ගත්තත් ඒකේ තියෙනවා configuration අපි සාමාන්‍ය තුනක් විතර කතා කරනවා. පළවෙනි එක තමයි linear configuration එක. ඒක ඔයගොල්ලන් ලේසියෙන් ගන්න පුළුවන් මෙතන right click කරලා මෙතන තියෙනවා convert name into structure කියලා option එක. ඊට පස්සේ අපිට තියෙන්නේ ඔයාලට කැමති ඕනි structure එක නමක් ගන්න. දැන් මම මෙතන glucose use කරන්නේ. අපි එතකොට glucose කියලා මෙතන type කරගන්නවා. ඊට පස්සේ ඕනනම් ඔයාලට ඒ name එක structure එකේ යටින් display වෙන විදිහට දාගන්න පුළුවන්. නැත්නම් මෙතන tick එක නොදා ඉන්න පුළුවන්. tick එක අපි දාලා එකක් හදලා බලමු. right. එතකොට auto generate වෙනවා මෙතන glucose molecule එක. හැබැයි ඔයගලන්ට පේනවා මේක linear structure එක. හරි. අපි මේ structure එකත් මෙතන තියෙනවා ඔයගලන්ට tool bar එක පෙන්නලා තියෙනවා. මේ tool bar එකේ මෙන්න මේ key එක use කරලා අපිට පුළුවන් අපිට අවශ්‍ය තැනට මේ structure එකම ඇදගෙන යන්න. හරි. ඔයගොල්ලෝ දන්නවා glucose කියන්නේ aldehyde aldose sugar එකක්. එතකොට aldehyde group එක තමයි මෙතන පෙන්නලා තියෙන්නේ. right. මේ තියෙන්නේ අපේ linear configuration එක. දැන් අපි බලමු මේ software එක use කරලා කොහොමද cyclic structure එකක් ඇඳගන්නේ කොහොමද කියලා. linear configuration එක බලන්නේ cyclic configuration එකට තමයි අපි යන්නේ. එතකොට ඔයගොල්ලන්ට පේනවා මෙතන cyclohexane වගේ ring එකක් පෙන්නලා තියෙනවා. ඔයාලට තියෙන්නේ මේ cyclohexane කියන ring එක වල ක්ලික් කරලා ඔයාලට ඕනි ප්‍රමාණයට මේක ඇඳ ගන්න. right. එතකොට ඒගොල්ලෝ මෙහෙම දෙයක පේනවා. හරි. right. මේ විදිහට structure එක ඇඳගත්තට පස්සේ ඔයාලට පුළුවන් මේ tool එක use කරලා මේක සම්පූර්ණයෙන් select කරගන්න. ඊට පස්සේ මේක අපිට ඕනි ප්‍රමාණයට මේ ආකාරයට enlarge කරගන්න පුළුවන්. right. ඊට පස්සේ ඔයාලට ඕනි තැනට මේක දාගන්න පුළුවන්. හරි. ඊළඟට බලමු මේ structure එක කොහොමද අපි modify කරන්න කියලා. ඊළඟට මේ ඔයගොල්ලන්ට තියෙනවා මෙතන C6 ring එකක් තමයි පෙන්වලා තියෙන්නේ cyclohexane ring එකක්. අපි මේකට bonds add කරගන්න ඕනේ. solid bonds ගන්න පුළුවන් මෙතන structure එකේ. right? හරි. එතකොට solid bond අරගෙන අපිට ඕනි සාමාන්‍ය glucose molecule එක අපි number කරගන්න පුළුවන් ඕනනම් මෙතන carbon 1 2 3 4 5 6 කියලා. right. එතකොට අපි first anomeric carbon අපි oxygen එක cyclic structure එකේදී මෙන්න මෙතෙන්ට අපිට පුළුවන් oxygen එක දාගන්න. ඒකට ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මෙතනින් යනවා view යන්න. view ගිහින් තියෙනවා ඔයගොල්ලන්ට තව tool bar එකක් ගන්න පුළුවන් periodic table එක. right. right. ඊට පස්සේ ඔයාලට ඕනි තැනට මේක ගිහින් දාගන්න පුළුවන්. මෙතනින් තියෙනවා ඔයාලට oxygen molecule එක select කරගන්න. select කළා වාට අවශ්‍ය තැනට oxygen molecule එක add කරගන්න පුළුවන් මෙහෙම. හරිම ලේසි. ඊළඟට ඔයා යනවා bond tool එකට solid bond. එතකොට මම මෙතන අඳින්න හදන්නේ beta glucose එක. beta නම් අනිවාර්යයෙන් OH එක තියෙන්න ඕනේ anomeric carbon ගේ OH එක උඩට. මේ ආකාරයෙන් ඔයාලට bond එකක් add කරගන්න පුළුවන්. ඊළඟට second carbon ගේ OH එක තියෙන යටට. එතන යට දාගන්න. third carbon ගේ OH එක උඩට. fourth carbon ගේ OH එක යටට. and පස්වෙනි කාබන් ගේ මෙතන තියෙනවා පස්වෙනි කාබන් මෙතන අපි CH2OH group එක තමයි add කරගන්නේ. right. දැන් බලමු මේ group කොහොමද add කරගන්නේ කියලා. ඔයගොල්ලන්ට මෙහෙම structure එක ඇඳලා පස්සේ අපිට ගත්ත bonds එහා මෙහා වෙලා තියෙන්න පුළුවන්. ඒකට ඔයාලට කරන්න තියෙන්නේ මෙතන structure එකම select කරලා
right click කරලා මෙතනින් යන්න පුළුවන් ඔයාට molecule කියලා. molecule කියන එකේ තියෙනවා clean up structure කියලා එකක්. එතකොට clean up structure දෙන්න. එතකොට අවශ්‍ය ප්‍රමාණයට ඒ ගානට adjust වෙලා පෙන්නන. ඒ වගේම ඕනනම් structure එක check කරගන්න පුළුවන් check structure ගිහිල්ලා. එතකොට මෙතන පෙන්නනවා no error found කියලා. ඒ කියන්නේ අපේ structure එක හරි. right. දැන් ඔයගලන්ට තියෙන්නේ අපිට අවශ්‍ය මොලිකියුල් ඒ කියන්නේ අපිට අවශ්‍ය වෙන දැන් බොන්ඩ්ස් ටික හදලා තියෙන්නේ. මේ බොන්ඩ්ස් වලට අදාළ ඇටම් ටික තමයි ඔයගලන්ට ඇඩ් කරගන්න ඕන. ඉතින් අපි දන්නවා ඔක්සිජන් සහ හයිඩ්‍රජන් තමයි ඇඩ් කරගන්න. මුලින්ම මෙතනින් ඔක්සිජන් සිලෙක්ට් කරගන්න. සිලෙක්ට් කරලා පළවෙනි කාබන් ඔක්සිජන් තියෙන මෙතන. එහෙනම් එතන OH නේ ඉන්නවා. දැන් OH2 කියලා පෙන්නයි. ඒ වුණා ක්ලික් කරාට පස්සේ OH එකක් වගේ වෙනවා. එතනම ක්ලික් කරන්න. දෙවෙනි කාබන්ගේ OH එක යටට right. තුන්වෙනි කාබන්ගේ OH එක උඩට. හතරවෙනි කාබන්ගේ OH එක යටට. දැන් මට පේනවා මේක මෙහෙමද. අපිට මේ විදිහට ගන්නවට වඩා අනිත් පැත්තට ගන්න පුළුවන්. ඒකට කරන්න තියෙන්නේ ඔයගොල්ලෝ මෙතන right click කරලා edit label යන්න. edit label ගිහිල්ලා මෙතන back space කරලා ඔයාට අදාළ දැනට අවශ්‍ය හයිඩ්‍රජන් එක caps lock use කරලා ඔයාට හයිඩ්‍රජන් කියලා type කරගන්න පුළුවන්. right ඊළඟට ඔයාට පුළුවන් මේක අවශ්‍ය තැනට ගෙනියන්න. හරි. right. දැන් මෙතන වැඩිපුර H2 එකක් ආවා. ඒක අපිට මගා ගන්න පුළුවන්. right. ඊළඟට ආයිවා මෙතනින් ඔක්සිජන් සිලෙක්ට් කරන්න ඕනේ. හරි. ඊට පස්සේ අපි මෙතන OH ඔක්කොම ඇඩ් කරලා තියෙනවා. දැන් මෙතෙන්ට අපිට අවශ්‍ය වෙන්නේ 6 වෙනි කාබන්. එතකොට CH2 group. එහෙනම් මෙතනින් කාබන් සිලෙක්ට් කරගන්න. සිලෙක්ට් කරලා මේ බොන්ඩ් එක උඩට ගිහිල්ලා මෙහෙම ක්ලික් කරන්න. එතකොට මීතේන් මොලිකියුල් එකක් තමයි පෙන්නන්නේ. එතකොට අපිට මේක උඩ තව පාරක් ක්ලික් කරාම CH3 group එකක් එනවා. තව පාරක් ක්ලික් කරාම CH2 group එකට reduce වෙනවා. ඊළඟ අර වගේම edit label යනවා. ගිහින් CH2 ඕනි OH. O දැම්ම H දැම්ම. right. ඊළඟට දැන් පේනවා ස්ට්‍රක්චර් එක හරියටම ක්ලියර් ඇවිල්ලා තියෙනවා. right. මේ තියෙන්නේ අපේ ග්ලූකෝස් වල ස්ට්‍රක්චර් එක. ඔයගලන්ට ඕන නම් කාබන් ටික අපිට ලේබල් කරගන්න පුළුවන්. මේ ආකාරයෙන් මෙතන ටෙක්ස්ට් ගන්න පුළුවන්. add text එකක් ගිහලා මෙතන first carbon. මෙතන දෙවෙනි එකට අපිට ගන්න පුළුවන් second carbon. අදාළ තැනට ගන්න. එතකොට 6 වෙනි carbon. right. හරි. ඔන්න තියෙනවා අපේ මේක අපි දැන්ට අයින් කරගමු. මේ තියෙන අපේ cyclic structure එක glucose වල. මෙතන තියෙනවා linear structure එක, මෙතන cyclic structure එක තියෙනවා. cyclic structure එකයි linear structure එකයි glucose වල අපි දැන් ඇඳ ගන්න විදිහ බැලුවා. ඊළඟට බලමු අපි කතා කරන තුන්වෙනි configuration එක. ඒක තමයි chair configuration එක. ඉතින් chair configuration එක ඇඳ ගන්න විදිහ අපි බලමු. ඒ හින්දා මුලින්ම අපි මේ මෙතන අපි ඇඳලා තියෙනවා cyclic structure එක. එහෙනම් මම මේක අයින් කරනවා. මෙතන ඔයගොල්ලෝ මොලිකියුල් එක මෙහෙම දීද්දි ඔයාට keyboard එක use කරලා delete දෙන්න පුළුවන්. නැත්නම් backspace කරන්න පුළුවන්. දෙකෙන් ඕනි option එකක් ඔයාට ගන්න පුළුවන්. හරි. දැන් බලමු මුලින්ම මෙතන පෙන්නනවා. මෙතන අපිට ගන්න පුළුවන් එක එක toolbars වර්ග ගොඩක් තියෙනවා. ඒ කියන්නේ main toolbar එක, general toolbar එක පෙන්නලා තියෙනවා. ඊට පස්සේ අපිට දැන් ඔයාලට ඕන නම් ආවර්තයක් ගන්න පුළුවන්. මෙතන periodic table එක. ඒක අපි ගෙනල්ලා මෙන්න උඩින් තියාගමු. හරි. ඊට පස්සේ අපි යන්නේ කෙලින්ම chair configuration එක ඇඳ ගන්න. එතකොට ඔයාලට මෙතන පෙන්නලා තියෙනවා chair cyclohexane ඒ කියන්නේ විදි දෙකම පෙන්නලා තියෙනවා. අපි ගන්න මම මේකෙන් මෙන්න මේක සිලෙක්ට් කර ගන්නවා. chair cyclohexane ring එක මුලින් ඇඳ ගන්න ඕන. හරි. right. හරි. මෙහෙම දීලා තියෙනවා. හරි. මුලින්ම අපි මෙහෙම ඇඳගත්තට පස්සේ මෙන්න මේ tool එක use කරලා අපිට පුළුවන් මේ structure එක අපිට ඕන ප්‍රමාණයට adjust කරගන්න. right. අනෙක use කරලා අපිට ඕනි විදිහට අර වගේම මෙන්න මෙතන අපි use කරනවා anomeric carbonගේ මේ oxygen molecule එක මෙතෙන්ට අපි add කරගන්න. ඒකට ඔයාලට කරන්න තියෙන්නේ මෙතන periodic table ගිහිල්ලා මෙතෙන්ට හරියටම oxygen එක add කරගන්න. ඒක ඉතා පහසුයි. right. ඊට පස්සේ අපි දන්නවා දැන් chair conformation එක ගනිද්දි
ප්ලේන් එකෙන් උඩ තියෙනවා සමහර atoms තියෙනවා ප්ලේන් එකෙන් යට. ඒ වගේම මෙතන වාට මේ ඩිස්ප්ලේ වෙන එක අපිට 3D විදියට ගන්න පුළුවන්. ඒකට වාට කරන්න තියෙන්නේ මෙන්න මේ tool එක use කරලා අපිට පුළුවන් bond විතරක් select කරගන්න. මෙහෙම bond එකක් මුලින් select කරගෙන අපිට ඒ select කරපු bond එකට පුළුවන් මෙතනින් right click කරලා ඒ single bond ඔයාට ඕන නම් පුළුවන් මෙතන plane කියලා දැන් තියෙන අපි ඕන dash එකක් දීලා බලන්න. ඕන dash වෙනවා. ඔන්න ඊට පස්සේ අපිට පුළුවන් ආයෙ ගිහිල්ලා change කරගන්න. මම මෙතන දෙනවා ball wedge කියන එක. එතකොට අපිට අර ඉස්සරහට තියෙනා වගේ පෙන්නනවා අපේ chair configuration එකේ 3D ගතියක් ගන්න තමයි මට මේක ඕන වෙලා තියෙන්නේ. right. එතකොට මෙන්න මේ මම 3D ගතිය ගන්න හදන්නේ මෙන්න මේ bonds තුනට. මෙතන එකයි මෙතන එකයි මෙතන එකයි. හරි. ඒක මම ball wedge දැම්මට මෙන්න මේ දෙවෙනි එක මට ඕනි මෙන්න මෙතන තියෙනවා මේ ball bond එක. ball bond එකට හරියටම bond එක select කරන්න ඕනේ. එතකොට මේ විදිහට එනවා. right. ඊට පස්සේ ඕනේ මට මේකට දාගන්න ඕනි wedge bond එක. එතකොට මෙහෙම ගිහිල්ලා මම ඒක wedge bond එක select කරා. right. එතකොට ඔයාලට පේනවා මේ අපේ cyclohexene molecule එකේ මේ ඉස්සරහා ටික 3D විදිහට තියෙනවා. ඉස්සරහා bond තුන දැන් ඔයාලට 3D විදිහට පේනවා. right. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඕනනම් මෙතන ආයි පාරක් මේක select කරන් අපිට පුළුවන් මේ structure එක clear කරගන්න. මෙතන right click කරලා මම කිව්වාගේ molecule ගිහිල්ලා clean up structure යන්න තියෙනවා. එතකොට ඒක අවශ්‍ය වන clean up වෙනවා. right. අපි දැන් මේක තව ටිකක් enlarge කරගමු. ඔයගොල්ලන්ට පේන්න ඕන හින්දා මම මේක තව ටිකක් lock කරා. right. ඊට පස්සේ ඔයාට තියෙන්නේ හරිම ලේසියෙන් අර කිව්වා වගේ මෙන්න මෙතන tool bar එකේ main tool bar එකේ තියෙනවා solid bond tool එක. ඒක use කරලා දැන් මෙතන configuration මේ edges තියෙනවනේ. මේ edges තියෙන තැන් වලට මම කරන්නේ bonds උඩටම දාගන්න. දැන් මෙතන උදාහරණයක් විදිහට මෙහෙම උඩට දාගන්නවා. edges තියෙන තැන් වල අපි එකට තමයි තියෙන්නේ. right. මම tutorial position එකට ගන්නවා. මෙතන edge එක down. ඒකේ ඉඳන් මම පහළට ගන්නවා. right. ඊළඟට ඔයාලට තියෙන්නේ ලේසියෙන්ම අපේ OH group ටිකයි H hydrogen ටිකයි මේ bonds hydrogen atom ටික මේ අපි දාපු bond වල position වලට add කරගන්න. ඔයා මෙතනින් oxygen select කරගන්න. oxygen select කරලා මෙතෙන්ට එන්න ඕනේ OH group එකක්. පළවෙනි කාබන්ගේ අනමරික කාබන්ගේ ඔක්සිජන් සම්බන්ධ කාබන් තමයි අනමරික කාබන්. එයාගේ ඔක්සිජන් එක උඩට තියෙන්නේ. ඔයාට මෙතන OH එක දැම්මා. ක්ලික් කරා. හයිඩ්‍රජන් රෙඩියුස් වෙනවා මෙතන ආයි උඩ ක්ලික් කරාට පස්සේ මෙතන OH එක උඩට. එතකොට මෙතන ඉක්වටෝරියල් පොසිෂන් එකේ දෙවෙනි කාබන්ගේ OH එක තියෙන යටට. එහෙනම් මෙතනත් අපිට යටට. හරි. මේ ඊළඟට අපි හයිඩ්‍රජන් ඇඩ් කරගමු ටක් ගාලා. මෙතෙන්ට යවන්නේ CH2 group එක. එහෙනම් මෙතන කාබන් සිලෙක්ට් කරගෙන මෙතෙන්ට මොනේ මෙතන මීතේන් group එක තමයි එන්නේ. ඒතකොට හයිඩ්‍රජන් රෙඩියස් ගන්න එකපාරක් ක්ලික් කරනවා. දෙවෙනි පාර CH2 ඊළඟට ඕනේ OH. මෙතන edit label යන්න. ගිහිල්ලා මෙතනට caps lock ඔබලා O එකයි H එකයි type කරගන්න. හරි. CH2 OH. හරි. දැන් ඕගොල්ලෝ ගන්න තියෙනවා මෙතන අපි මෙන්න මේක අරගෙන මොලිකියුල් එක විතරක් සිලෙක්ට් කරලා මොලිකියුල් ගිහිල්ලා clean up structure යන්න පුළුවන්. හරි. ඒකත් හරි.
එහෙනම් අපිට දැන් ඇවිල්ලා තියෙනවා අපේ ස්ට්‍රක්චර් එක හරියටම. මේක ඊළඟට ඔයාලට පුළුවන් තව ටිකක් අපේ ස්ට්‍රක්චර් එක සිලෙක්ට් කරගෙන හරි. මේක මෙහෙට අරන් එනවා. ඕනි තැනට ගන්න පුළුවන්. අරගෙන ඕන්න ස්ට්‍රක්චර් එක ඕන්න තව ටිකක් ලොකු කරගන්නත් පුළුවන්. හරි. දැන් ඔයාලට පේනවා මම ඇඳ chair configuration එක මේ දැන් ගන්නට තියෙනවා. අපිට copy කරගන්න පුළුවන්. හරි. මේ ඇඳ molecule එක අපිට copy කරගන්න පුළුවන් මේ විදිහට. මොනින්ම select කරන්න ඕනේ සම්පූර්ණ molecule එක. ඊළඟට ඔයාලට තියෙන්නේ මෙතනින් right click කරලා copy යන්න. මේක මම දැන් minimize කරනවා. minimize කරලා ඔයාලට මෙතනින් තියෙන්නේ ඔයාගේ Word application එක open කරලා මෙතන ඔයාලට තියෙන්නේ right click කරලා මෙතනින් paste කියන option එක දෙන්න. එතකොට ඔයා ඇඳපු glucose molecule එක මෙතන පෙන්නලා තියෙනවා. හරි. ඊට පස්සේ අපි බලමු මේක ඔයාලට මොකක් හරි change එකක් කරගන්න ඕන. ඔයාලට තියෙන මේ Word document එක තියෙන මේක double click කරන්න. එතකොට ඒක ChemDraw වලින්ම open වෙනවා. හරි. right. දැන් මට මේක ඕනි වෙන්නේ නැති හින්දා මම මෙතන exit වෙනවා. මොකද ChemDraw file එකක් විදිහට save කරගන්න කියලා මේ structure දෙකම. ඒකට ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මෙතනින් යන්න file ගිහිල්ලා මෙතන සාමාන්‍ය විදිහට save as or save යන්න පුළුවන්. ගිහින් දීලා ඔයාලට තියෙන්නේ ඔයාලට අවශ්‍ය document file එකේ නම් මම මෙතන type කරන්නම් glucose කියලා. හරි. ඊට පස්සේ save දෙන්න තියෙනවා. එතකොට පේනවා මෙතන ෆයිල් එක සේව් වෙනවා ChemDraw වලින්ම. හරි. එහෙනම් මම හිතනවා ඔයගොල්ලෝ අද ඒ කියන්නේ ලස්සන ස්ට්‍රක්චර් එකක් කොහොමද ChemDraw use කරලා අඳින්නේ කියලා ඔයගලන්ට මෙතන අපිට තව විදිහට convert name into structure කියන එක ගොඩක් use කරන්න පුළුවන්. අපි උදාහරණයක් විදිහට බලමු. convert name into structure එකට ගිහින් glucose නැතුව ඔයා දෙනවා phenol වගේ එකක්.